ආයිබෝවන් අපේ ගෙදර කුකින් YouTube channel එකට අදත් ඕගලන්ව ආදරෙන් පිළිගන්නවා. ඔන්න මම අදත් ඕගලන්ට වටිනා කියන වීඩියෝ එකක් අරගෙන ආවා. ඔන්න මම අද ඕගොල්ලොත් එක්ක හදන්න යන්නේ අපේ නිවසේ පහසුවෙන් හදාගන්න පුළුවන් Chop Suey ස්පෙෂල් රයිස් එකක් තමයි හදන්න යන්නේ. එහෙනම් අපි බලමු මේ ස්පෙෂල් රයිස් එක හදන්න මොනවද අපිට ඕන කරන්න කියලා. අපි මේ ස්පෙෂල් රයිස් එකට ඕන කරන ද්‍රව්‍යයන් වල ප්‍රමාණයන් මම වීඩියෝ එකට පල්ලෙහින් දාලා තියෙනවා. මම බාස්මති රයිස් තමයි අරන් තියෙන්නේ. ඒක මම බාගෙට තමයි උයාගෙන තියෙන්නේ. මම චිකන් පොඩි තීරු කපාගෙන බැදගෙන තියෙනවා. සොසේජස් බැදගෙන තියෙනවා. කැරටුයි අලයි බොන්චි මේ එළවලු ಜಾති ටිකක් මම බාගෙට තම්බගෙන තියෙන්නේ. බෙල් පෙපර් ಜಾති තුනෙන්ම අරන් තියෙනවා. ලුණු ගෙඩියක් විතර මම කපාගෙන තියෙනවා. බිත්තර මම ගෙඩි දෙකක් බැදගෙන තියෙනවා. සෝයා සෝස්, තක්කාලි සෝස්, චිලි සෝස්, ලුණු. මේ ද්‍රව්‍ය ටික තමයි අපි මේ ස්පෙෂල් රයිස් එක හදාගන්න ඕන කරන්නේ. එහෙනම් අපි බලමු මේ ස්පෙෂල් රයිස් එක හදන්නේ කොහොමද කියලා. මෙන්න මේ විදිහට තමයි Chop Suey ස්පෙෂල් රයිස් එක හදාගත්තාම තියෙන්නේ.
ඔගොල්ලෝ මේ වගේ රසවත් රයිස් එකක් හදන්න හදලා රස බලන්න අනිවාර්යයෙන්ම අපිට කියලාත් එවන්න. මගේ YouTube channel එක තාමත් ඔයගොල්ලෝ subscribe කරලා නැත්නම් අනිවාර්යයෙන්ම subscribe කරන්න bell icon එකත් click කරන්න. එහෙම වුණොත් මගේ අලුත්ම recipes ඔයගලන්ට ඉක්මනින්ම බලා ගන්න පුළුවන්. එහෙනම් මේ වගේ රසවත් අලුත්ම වීඩියෝ එකකින් ඉක්මනින්ම හමු වෙමු. ඔයගලන්ට සුබ දවසක්.